Welcome back to my YouTube channel. Hi ළමයි. ඉතින් ඔයාලා මොකද කරන්නේ? දැන් 2026 A level exam එක අගෝස්තු 10 තියෙනවා කියලා තමයි කියන්නේ. දන්නේ නෑ ඉතින් හරියටම කොහොම වෙයිද කියලා. ඉතින් අපිට තියෙන්නේ එහෙම බැලුවොත් මාස 5ක් වගේ ඉතා අඩු කාලයක්. ඉතින් ළමයි දැන් මමත් සෙකන්ඩ් ෂයි මේ පාර 2026 A level exam ලියන්න ඉන්නේ. ඉතින් ළමයි දැන් වෙලාව 12යි. අද මං කරන්න හදන්නේ නෙට් එකකින් තියෙන රෙකෝඩින් වගයක් බලන්න ළමයි. ඇත්තම කිව්වොත් ඒක මට බලන්න බැරි වෙච්ච මගේ ඇරුණු රෙකෝඩින් එකක්. ඉතින් ළමයි මං කොහොම හරි අද ඒක ඉවර කරන්න තමයි හිතාගෙන ඉන්නේ. එළි වෙනකන් හරි නැගිටලා ඉඳලා. දන්නේ නෑ ඉතින් කොහොම වෙයිද කියලා. පුළුවන් තරම් උත්සාහ කරනවා ඉවර කරන්න. ඇත්තටම ළමයි මම කැමතිම ඔය ඩයග්‍රෑම්ස්, මයින්ඩ් මැප් ඒවා ගහලා පාඩම් කරන්න. ඉතින් ඔයාලා මොන විදිහටද පාඩම් කරන්නේ කියලා අනිත් අයටත් දැනගන්න පහළින් කමෙන්ට් එකක් දාගෙන යන්න ළමයි. ළමයි මේක මගේ පළවෙනි ව්ලොග් එක. ඉතින් මම ඉස්සරහට බලාපොරොත්තු වෙනවා මගේ චැනල් එක හරහා මගේ ෆස්ට් ෂයි එකේ සිද්ධ වුණ වැරදි, ඊට පස්සේ ඒ ලෙවල් ළමයෙක් විදිහට අපි එක්සෑම් එකට කොහොමද රෙඩි වෙන්න ඕනේ, ඒ වගේ දේවල් මම ඔයාලත් එක්ක බෙදා ගන්න සූදානමින් ඉන්නවා. ඉතින් ඔයාලා ඒ වගේ වීඩියෝස් දැනගන්න කැමති නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න ළමයි. ඉතින් ළමයි ඇත්තටම මට පාන්දර 2 වෙද්දි මගේ රෙකෝඩින් එක බලලා ඉවර කරන්න පුළුවන් වුණා. ඉතින් ඒ නිසා මං අදට වැඩ ඉවර කරනවා. යන්නම් ළමයි, මතක ඇතුව මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න.